දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ මුං අතිරා හදා ගන්න ආකාරය. අපි ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා දැන් බලමු. සෝදලා වතුර බේරෙන්න තියාලා ගත්ත මුංගට දැන් මේ බැදීම සඳහා ගන්න මුං අතිරා හදන්න. මුංගට ග්‍රෑම් 250. එන්සාලට දෙකකුත් අපි මුංගට එකටම එකතු කරලා බැද ගන්නවා. බැදගත් එන්සාල්ලටයි බැදගත් මුංගටයි මේ වංගෙඩිය දාලා අපි කොටා ගන්නවා. මේ කැකුළු හාල් ග්‍රෑම් 125ක්. මේ හාල් මේ දියේ දාලා වතුරේ දාලා පැයක් විතර පෙඟෙන්න ඇරලා මේ හාල් වංගෙඩිය දාලා කොටාලා පිටි බවට පත් කරගත්තේ. මේ විදියට පිටි ගෙදර සකස් කරගන්නත් පුළුවන් ඕගොල්ලන්ට කොටන්න පුළුවන් ආකාරයට. එහෙමත් බැරි නම් මේ විදියට පිටි කඩේ ගන්න තියෙනවා. ඒ පිටි අරගෙන කරත් කමක් නැහැ. මේ පිටි එක දැන් අපි කබලෙන් බැද ගන්නවා. බැදපු පිටි කඩෙන් ගන්නත් පුළුවන්. මෙතන සුදු හාල් ග්‍රෑම් 100ක පිටි අපි මේ සුදු හාල් ගන්නේ මේ මුංගට පෙති සෑදීම සඳහා දියරැස් සාදා ගන්න. මේ පිටි කඩෙන් ගන්නව නම් සුදු හාල් වලින් බැදපු නැති පිටි ගන්න ඕනේ. මුංගට ග්‍රෑම් 250යි. මේ මුංගට හොදලා වතුර බීරෙන්න ඇරලා අපි කබලේ බැදගත්තා. බැදලා වංගෙඩිය දමාලා කුඩු කරගත්ත පිටි දැන් මේ තියෙන මුං ඇට පිටි. පෙනේරෙන් හලා ගන්න ඕනේ. මේ පිටි වර්ග තුනම පෙනේරෙන් හලා ගන්න ඕනේ. කෑලි වගේ තුනොත් පෙති කැඩෙන්න බලන්න. මෙතන ග්‍රෑම් 125යි. කහතේ හැන්දයි වතුර ස්වල්පයයි. මේ කිතුල් පැණි බෝතල් කාලක් මේ පොල් බෑයක කිරීමේ අපි දැන් සාදා ගන්න ආකාරය බලමු. කැකුළු හාල් පිටි ටික අපි දැන් බැද ගන්නවා. අපි මේ පිටි ටික විනාඩි 2ක් විතර බැදගත්තා. මේ බැදගත්ත පිටි ටික තමයි දැන් මේක හලන්න ඕන පෙනේරේ. අපි දැන් මේ කිතුල් පැණි කාලයකට කරන ගන්නවා හට්ටියට. සීනි ටිකත් එකතු කරනවා. වතුර ටිකක් දානවා. දැන් බැදගත් පිටි වලින් කොටසක් මේ මුං ඇට පිටි එකට දැම්මා. තව කොටසක් මේ භාජනයට දාගත්තා. අපි මේම පෙනේනකොට මේ පැණි එක බා ගන්නවා. එකපාරක් පෙනේනකොට මේ පැණි එක මෙහෙම හොඳටම නිවා ගන්න ඕන. පැණි අතට අල්ලන්න පුළුවන් මට්ටමට නිවා ගන්නවා. දැන් මේ පිටි ටික ටික එකතු කර ගන්න. පැණි එක නිවුණාන් පස්සේ යාන්තම් රස්නේ තියෙනකොට දා ගන්න. පිටි ටික මේ විදිහට කවලම් කරගන්න ඕන. මේ පිටි බදිනකොට පිටි ටිකක් අපි මේ භාජනයකට ඉතුරු කරගත්තා. ඒ පිටි වලින් මේ පිටි මෙන්න මේ විදිහට දියර වගේ තියෙනවා නම් මේන් ටිකක් දාලා ගුලිය හදාගන්න මේ විදිහට. ඝන වැඩි වුණොත් එහෙම වතුර චුට්ටක් උණු වතුර චුට්ටක් දාලා තුනී කරගන්න පුළුවන්.
වැල්ලට මේ බෙදපොටු පිටි ටිකක් මෙහෙම දාලා මෙන්න මේ විදියට තුනී කරගන්නවා. ඉතුරු කරගත්ත පිටි වලින් තමයි ඒකත් කරන්නේ. මේ හදාපු මිශ්‍රණය මෙහෙම වැල්ලට දාලා මෙහෙම තුනී කරගන්නවා. අපි දැන් මුං අතිරස කපාගෙන ඉවරයි. දැන් බදින්නයි හදන්නේ. මේ මුං අතිරස කපනකොට ලෑල්ලට දාලා හයි වුණොත් ඒක ආයෙ විගහට එකතු කරලා අරගෙන උණු වතුර ටිකක් ඒ පිටි මිශ්‍රණයට දාලා පොඩි කරලා තුනී කරලා අරගන්න. දැන් මිශ්‍රණය මේ හදාගන්න. මෙන්න මේ විදියට මේ මිශ්‍රණය තියෙනවා. අපි දැන් මුං අතිරස හදාලා ඉවරයි. මේ කැවිලි වර්ගයට පංගුවක මුං කැවුම් කියලා කියනවා. අපි කියන්නේ මුං අතිරසයි කියලා. මේ විදිහට මුං අතිරස හදාලා ඕගොල්ලෝ කාලා බලලා ගුණදොස් මටත් කියන්න. මේ වගේ දවසක මේ කෑම වේලකින් අපි ආයෙ නැවත හමු වෙමු. දුවලා පුතාලට බුදු සරණයි දෙවි පිහිට.